ඔය බලන්නකෝ. මිනිස්සයා තමයි. ඔව් හරි හීලා වෙනවා හොඳට හැදුවොත්. ඒ වුණාට එහෙම හීලා කරලා හදන්න හොඳ නැහැ. එතකොට මේගොල්ලන්ට පැවැත්මක් නැහැ. ඒතකොට පුතේ මේකනේ කූඩුවේ දාලා හිර කරා වාගේනේ. ඔව්. ඒත් එහෙම දැන් අපිට මේගොල්ලන්ට ආදරය කරන්න පුළුවන්. දැන් හීලා වෙලා හැදුවොත් එහෙම ආයේ කොහොමද මේගොල්ලෝ පරිසරයට ගිහිල්ලා ජීවත් වෙන්නේ? ඊට පස්සේ මේගොල්ලන්ට බාධක හඳුන ගන්න තේරෙන්නේ නැහැ නේ. ඉක්මනට ජීවිතේ නැති වෙනවා. ගන්න අමාරු. විලෝපිකයන්ගෙන් තියෙන තර්ජන හොයාගන්න බෑ. මේගොල්ලෝ පරිසරය තුළ ස්වභාවිකවම හැදෙන්න ඕන. එතකොට තමයි මේගොල්ලෝ වටපිටාව ගැන තියෙන සියලු බාධක මගහරවගෙන ජීවත් වෙන්න හුරු වෙන්නේ. නැත්තම් මේගොල්ලන්ට මෙහිම හැකියාවක් ලැබෙන්නේ නැහැ. එළියට ගියපු ගමක් ගොදුරු වෙනවා සතෙකුට. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අසල්වාසී නිවසකින් එමතුමක් ලබා දුන්නා. පුවක් ගහක් වැටිලා ඒකේ ගිරා පැටව කීප දෙනෙක් ඉන්නවා කියලා. ඉතින් මම මේ සූදානම් වුණේ මේ පැටවුන් ටික බොහොම පරිස්සමෙන් අරගෙන එන්න. දෙනවා මුගිටි ටික ෂොට් එක. මුකට හිටියද? ඔව් ඔව්. කොහොමරි ගන්න බැරුව මුන්ට ඉන්නේ. එපාර මං ඩක්කාවක් ගත්තා. මං එපාර අරගෙන ආවා මේ අපි දැම්මම ඉන්න පාපේ. ගහ මේ ගහවන්න බලලා ඉන්න පුළුවන්. ඇත්තම බලන්න. ඔව් මේ යන්කෝ. ගහ ගාවට බලන්න යන්න නෑ. ඔව් යන්කෝ. මේ ලස්සන මේ පරි ලස්සන යාර හදන්න පුළුවන්. මේ හිත එදි කියලා අපි මොනේ යන්නේ? අපිට නම් ඉන්න නේද? අසයි? අතර දෙනා ඉන්නවා. එහෙමම කියන්න රෙදි කැල්ලේ. කොහොම කියන්නේ? කූඩියක් ගෙනල්ලා? කූඩයක් ගෙනල්ලා තියෙනවා. හරි ලස්සනයි නේද? ඔව් ලොකු නම ලස්සන වෙන්නේ. ඕ අන්න පුළුවන්. මේගොල්ලෝ ඇත්තට දැන් මේ රැක බලා ගන්න එක තමයි කරන්න ඕනේ. ඔව්. හංග දෙන්න තමයි අර ලොකු යංග වෙන්නන්න රිදෙන මම දැන් ගිහින් මට දුක කොහොමද දන්නේ හුලකට පිළලා යටින් ගැලවිලා ඉරලා ගහ සත්තු ඉතින් දන්නේ නැහැ නේ මොකද ඉරලාද කියලා නේ ඒගොල්ලෝ බලන්නේ බෙනියක් තිබ්බාම ඇවිල්ලා පිටර ගත්තා ඉක්මනට නිකන් දාලා ඉඳීටු පුතේ හරි ලස්සනයි ඈ ලොකු නම තමයි උගේ ලස්සන වෙන්නේ හරි තව හතියයි ඒක තමයි තව සතියක් දෙකක් යනකොට ඉගිල්ලා යයි යනවා දැන් ඉතින් මේ කාලේ තමයි මේගොල්ලෝ රැක ගන්න ඕනේ අනේ ඔව් අනේ කේකන් එහෙම නම් හැබැයි ඔව් බලමු මොන හරි මම කවන්න පළතුරු මේ බඩ පිරලා තියෙන්නේ ඔව් හොඳට පුරවලා තියෙන බඩ මන් නැත්තම් ඒ වෙලාව ෂොට් එක දෙනවා ගන්න බැරුව සට්ටියට දඟලුවා ඒක තමයි හරි වටිනවා මාමයික නම් ජීවිත හතරක් නේ අපිට මෙහෙම මේ හම්බෙන්නේ නැහැ බොහොම කලාතුරකින් මේ වගේ සත්තු හම්බෙන්නේ ඔව් ඒ කියන්නේ මේ ලොකුලා යනවනේ ඔව් අර ගහ කඩවන්න කොයි බේරුන්නේ මේ මේවා උනේ ඒක තමයි නේද දැන් ගොඩක් අය දැන් සමහර ළමයි ඉන්නවා ඔය වගේ මේ උඩට ගොඩ වෙලා මේ සත්තු අර ගන්නවා අරගෙන ඉවරලා ඒගොල්ලෝ කූඩු හදාලා ඉවරලා මෙයාලව ගෙවල් වල හදනවා මොකද දැන් සාමාන්‍ය ගිරව් මයින් වගේ සත්තු ඔව් කතා කරනවානේ ඒගොල්ලෝ කැමති ඉතින් අර මොනවා හරි ඔව් කතා කරනවා බලන්න ඉතින් හුරුතෙලියට තමයි හදන්නේ මොකද ගොඩක් ගීටි මේක කියලා තියන්න වේද පුතේ නෑ ඕනේ මේගොල්ලෝ මේ දාරවල එල්ලිලා ඉන්නවා මං අරගෙන ගිහිල්ලා දැන් ඇත්තටම මේගොල්ලන්ට මම වෙනමම කෝඩුවක් හදන්න ඕනේ දැන් මේක ඇතුලේ මේ ඉඩ මදිනේ එකේ කෙල්ලුණා ඔව් කැම ටික කවලා ලොකු වුණාට පස්සේ බෑ ආපෝ යවනවා දැන් මේක දැක්කාම ගොඩක් කට්ටිය ආස හිතලා ඉල්ලයි පැටව හදන්න කියලා දෙන්න ඕ දෙන්නේ කාටවත් අනේ හිර කරලා හදන්න වහලා යන්න පෙන්නන්න බලමු ඉන්නේ හරි ලස්සනනේ යෝ විතර ළඟ ඔක පුතේ ඉල්ලන්නේ යන්නේ නැත්තම් ඔක බලාගෙන අපි නේ හරි හරි බලලෙමුකෝ එතනකින් තවත් ඉන්නවද දන්නේ මේ හතර දෙනා විතරද හිටිය හතර දෙනා අනේ ඒක බලන්න කියනනේ
ඔය චුට්ටක් බලාගන්න. සතා මේ පූසවත් ඇවිත්. නෑ නෑ එහෙම නෑ. එහෙම කන් දෙන්න. යන්කෝ බලන්න. වතුර ගන්නවද මම? මොනවද වගා කරලා දෙන්නේ? පතෝල. අපේ පොඩි නැස්සක් තියෙනවා ඒක ඉවර වෙනකොට මේක. දැන් ලොකු පිරිවැයක් යනවා ලණු වලට එහෙමනේ. මේ රස්නේ වැඩිකමට හේවිල්ල පැල එහෙමනේ. පැල ගොඩක් වතුර ගන්න පටන් ගත්තා. ගැඹුරු ඇයිද ලින්ද? ඒකේ ඉක්කෝ ඉන්නෝ? කී දෙනෙක් විතර ඉන්නද ඉක්කෝ? ඉක්කෝ ඉන්නවා කොහොමද 6 දෙනෙක්. ඕනනම් අපිට පුළුවන් ඒගොල්ලෝ ගිහිල්ලා ඊපස්සු මේ ඉතිහාස කරන්න. දැන් මේ ඇවිල්ලා. මේවා දැන් ඒක තමයි මේ කුණු වලින් එහෙම එනවනේ. මේ උන් යන පාරවල්. මේ ගිහිල්ලාම අර මේ සයිස් එකට අර මඩ ඇදගෙන යන්නේ. දැන් උතෙන්ට ඇවිල්ලා මම මේ කවුරුත් එන්නේ නැද්ද? ඔය සත්තු අල්ලන්න එහෙම එන්නේ නැහැ නේද? කෙනෙක් අල්ලන්නේ. එහෙනම් ඒක එතන හිටපුවා. සමහර අය ඔක දැනගත්තොත් හොරෙන් එනවා ඉබ්බොන් අල්ලන්න. කොහෙද? මෙතන වගා භූමිය කොච්චරක් ඉඳ තියෙනවද? අක්කර දෙකයි නේද? ඔක්කොම ගොඩ බෝග දාලා තියෙන හැම වගාවම තියෙනවා නේද? දැන් ආයේ මේ පැත්තෙන් එකක් දැම්මයි. ඒකෙන් ආයෙත් ගොතුලා. ඒක නෙලේ. ඉන්න ගම මට මේ ඉරිසින් මෙහෙම අර කුණි කපන්න ඕන. කුණි කපන්න කියන මම ඉන්නේ. කුණි වලක් තියෙනවා. ඊතරේ මාම කි පිඹුරෙක් ඉන්නවා කියලා ඔය වලේ මේකේ තමයි ඉන්නේ. මේකෙමයි ඉන්නේ. එයාත් ඉන්නවා මේකේ. හැබැයි මේ දවස් ටිකේ මම දැක්කේ නෑ. මේකෙමයි ඉන්නේ. ඒ ඉන්න තැනක් තියෙනවා. නෑ පිඹුරු වගේ සත්තු කොහොමද මේ වගේ තැන්වල ඉන්න ඕන. ඔව් ඔව් ඒගොල්ලන්ගේ හානියක් නේ. දැන් මේ වගේ ඒවා ගිනි තියනකොට එන කෝට්ටක් බලන්න. ඔව් මේවා අස්සට රින්ගගෙන ඉන්නවා පිඹුරා. දැන් මේ පරඬල් ගිනි තියනකොට හරි පරිස්සමෙන් ගිනි තියන්න ඕනේ. මොකද මේවා අස්සේ සත්තු රින්ගගෙන ඉන්නවනේ. දැන් අනිත් ඒවා ගැලවුවා. මෙතන කිසි කරන්නේ. ඉතින් මම සාරි හොඳයි ඉන්නේ රාත්‍රී බලන්න. ඒකනේ නේද? නරියෝ. නරි ඉන්නවද? මම නම් ගොඩ කාලෙකින් නරි දැක්කේ නෑ. මාමගේ මේ හරි ලස්සන වගාව. අක්කර දෙකක් භූමි ප්‍රමාණය. මේ භෝග බොහොමයක් තියෙනවා. කරවිල තියෙනවා, පතෝල තියෙනවා, කෙසෙල් තියෙනවා, කොහිල තියෙනවා. දැන් මම එන ටිකට දැකපුවා බණ්ඩක්ක තියෙනවා. හරිම හොඳයි. හරිම සතුටුයි. මේ වැඩි. මම මේක දැන් දෙන්න ආවා. මේ දැන් තමයි මම නැති කපුගේ පාර. මේ ටික කපන්න ආවි. හරි මේකට මේකට එළියා. ඒකට මෙතන මිදිකේ දෙන්නේ කිසිම මම මේ මොකද කියලා බැලුවා. ඒකට ගිරව කෑගල්ලා. අර අතන තමයි මුල නේද? මේක තමයි වැටලා තියෙන්නේ. ඉරම්පත් වෙලා වැටෙන්නේ. ඔව්. නිකම් දිරලානේ තියෙන්නේ හඳ.
මේක දැන් ඇත්තටම පුවක් ගහනවාට මේක නිකන් පොල් ගහක ප්‍රමාණය මහත. තා මේක කරේ ඉන්න පුතා. හොඳ. දුන්න හරපේ. මෙතනද හිටි පැතිය. ඕ මෙතන පැටව තිබුණා. මේ දඟ නාරේ. උන්ට කුහරි නේද? දැන් මේ ඇත්තට මේ සත්තුන්ගේ වාසස්ථානයේ තෝරගන්න. ඔව්. මේක හිටියත් අල්ලනවනේ. ඔව්. මේ මෙතන තමයි කුහරි මේ තියෙන්නේ. මේක තමයි මේ කටින් තමයි සතා ඇතුළට යන්නේ. ඒක මව් සතා. ගිහිල්ලා පැටවුන්ට කෑම එහෙම දාන්න එතන. හැබැයි උඩත් තව මොකෙක් හරි ඉන්නවද මන්ද? එතනත් බලන්න දෙවියෝ වගේ තියෙනවා. එහාටත් තියෙනවා නේද? ඔය බිත්තර වර්ගයක් තියෙනවා උන් පහළ පොඩ්ඩක් ඉන්න මම. අම්මට. මේ විවිධ සත්තු ඇවිල්ලා බිත්තර දානවා. දැන් මේ තියෙන්නේ ඒ වගේ බිත්තර. දැන් නිවන පරණ බිත්තර වගේ. ඔව් මේ පරණ බිත්තර වගේ. මම මේකේ අස්සට වැටිලා නේද? මේ ගිරා බිත්තර තමයි මේ. ඒක පරණයි. කලින් වතාවේ දාපු බිත්තර වෙන්න ඇතිනේ. අර අපන කීන්නේ මොකද දන්නේ? ඔව් මේ මෙතනත් මේ මෙතනත් තියෙනවා මම බිත්තර. මෙතන අලුත් බිත්තර වගේ තියෙන්නේ. මේ අපි මේම කරමු දැන් මෙතන ඒත් හැබැයි ආයි දැන් මෙතන හරි අනාරක්ෂිත. ඒකනේ. මෙතන ඉන්න දෙන්නෙම නෑ ගැරන්ඩිත් අඩිය උගිලිනවා. මම වෙලාවට මේකට හපුව එමු කියලා කිව්වේ මොකද මේකේ මේ ස්වභාවය මම දන්නවා මොකද එක මේ પરම්පරාවක් නෙමෙයි પરම්පරා කීපයක්ම ඉන්නවා. මේක කියන්න බෑ පුතේ. මේක කියන්න බෑ නේද? ඔව්. මම මේක බැලුවා ට්‍රයි කරලා. කොහෙන් කට වහලා බෑනි ග්‍රවුන්ඩ් මේ උන්. ආයෙ හිටවන්න බැලුවද? බෝ නැගිටවන්න ට්‍රයි කරලා දුන්නා මම මේ මොකද උත් කරලා වෙයි. ට්‍රයි කරලා ලී දෙකක් දාන්න දැම්මි. මට නිකන් සැකයි අර සත්තු මේ ලොකු සත්තු ඉන්නේ. ඔව් දැන් මේ මෙහෙම පෙරලා තියෙනකොට ඉව තියෙනවානේ. මුගටින්ට ඉව තියෙනවා. ඒගොල්ලෝ එනවා. දැන් මේ හරහාට තියෙන කඳේ ගොඩ වෙනවා. ගොඩ වෙලා මේ බිත්තර පැටව ඔක්කොම කනවා. බිත්තර ටික මොකද අර බිත්තර ටික බැරි වෙයි තියන්න මොකද? ඒක බලමු මේවා මං හිතන්නේ හොඳයි. මේවා නම් පරණයි. මේවා බර නෑ. මේ කල්ලිකුත් වෙච්චා. මෙන්න මේ තුන බිත්තර ටික හොඳයි. ඕක මොකද? ටික අරන් ඉන්නේ මොකක් හරි ලාම්බුකින් බයි. ඔය ඒක තමයි අපි බලමු මේ මෙතන බිත්තර කීයක් තියෙනවද? ඔහොමින්ද හොල්ලන්න එපා. මේ බිත්තර අලුත් මාව බරයි. මේ යාළගේ බිත්තර තමයි මේ. මම ඔච්චර විතර විඳිනවනේ මේක. මේක අර අපින් පුවරෙන් දෙන්නනේ. එතන බිත්තර තුනක් තියෙනවා. තුනයි තියෙන්නේ. ඔව් අර අතන බිත්තර හතරෙන් තමයි පැටව ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ කලින් වතාවේ හතරකින් පැටව හතර දෙනෙක් ඇවිල්ලා තියෙනවා. ඔය ටිකක් ගිරව පැටව මෙහි කෑ ගැහුවා. දැන් හයිය නෑනේ. ඒක තමයි නේද? බලන්න රටාට බිමට වැටලා තියෙනවද බලන්න බිත්තර නෑ නේ. නෑ නෑ. මේක ආවරණය වෙලා නැතිද නේ? ඔව් ඔව්. දැන් පැතිකේ දැන් මේ වගේ මේ වෙන සහිත කඳන් තමා ගිරව් මයිනෝ තෝරගන්න ඒගොල්ලන්ගේ බිත්තර දාන්න. ආයේ අපිට දෙන්නත් කරනවා මේක සරපිස් තිබුත් ඒවල. ඔව් දැන් බෑ. දැන් මේක හරහා වැටලා නැතිනේ. දැන් මේ සතෙකුට මෙතන සුදුසු නෑ. කෙලින් තියෙනකන් මේ ඊටාම සුදුසුයි ඒ සතාට. දැන් මේක ඇත්තටම මේ හරි ගැටලුවක්. මොකද වෙන සතෙකුට මේක රකින්න කරන්න ටික අපහසුයිනේ. මේ තියෙන පරණ බිත්තර. ඊට කලින් වතාවේ මෙතන මං හිතන්නේ එතන හිටපු මව් සතාට මොනවා හරි හානියක් වෙන්නේ නැති. ඔව් ඔව්. නේද? නැත්තම් බිත්තර ටික රකින්න එනවනේ. මේ බිත්තර කල්ලිකුත්තර දෙන මේක බිත්තර චුට්ටක් බරයි. මේ දෙක නම් උස් බිත්තර. මේවා තුන නම් අලුත්. අපි බලමු මේක මේ කිකිලියෙකුට තිබ්බොත් මොකද? නේද? අර නිකන් ඒක කැඩිලම් වැටිලා අර. ඔව් මුල නිකම්ම නැතිදලා තියෙනවා. ඔව්. අත්කොයි දැන් නිකන් කොයිද නෙන්නේ. නිකම්ම ඉතිේ බාපෙන් ගත්තේ. හා. ඉතිේ බාප දන්නවද? ඔව් නැති වුණා නේ. ඔව් පොර එක්ක බෑ. පොර දෙන්න එක බෑ. මං මේ අල කිරන ගමන් අයවත් එක යට දාලා කිව්වේ. හරි. හොඳට ප්‍රතිමත් තියෙනවා. එහමම හිටියද? මේ වෙන කාටවත් කිව්වනම් උන් අරන් ගිහින් වෙලාවට මුතුනලා කාලා ඔව් දැන් ওই වගේ දැන් පොඩි ගිරා පැටව අරන් ගිහිල්ලා මම අර මුලින් කිව්වේ ළමයි හදනවා කූඩු හදලා ඊට පස්සේ ඒ සත්තු ඇත්තරම ජීවිත කාලෙටම හිරකාර්ය වගේ තියාගන්න. සමහර වෙලාවට කතා කරන්න හුරු කරනවා. ඔව්. ඒ වගේම සමහර අය වැරදි වැඩක් පුරුදු කරනවානේ. ඔව්. ඒවා තමයි ඉතින් ගොඩක් වෙලාවට අපි වළක්වා ගන්න ඕනේ.
දැන් මේ වගේ අවස්ථාවක මේ සත්තුන්ට වෙන විකල්පයක් නැහැ අපි ගිහින් බලාගත්තොත් ඒගොල්ලන්ගේ ජීවිතය රැකෙනවා. එහෙම නැත්නම් මොකෙක් හරි සතෙක් හානි කරනවා. මේ කෙසෙල් වර්ගය මොනවද? ඔය පූවල් නේ. මාර රහති. කෙසෙල් වර්ග කීයක් විතර තියෙනවද මේක? කෙසෙල් වර්ග කීයක් විතර වගා කරලා තියෙනවද? මේකේ ඇඹුල් අලු කෙහෙල් එතකොට කෝලි කුට්ටු අර එහා කැලේ එක්කම ඉතල තිබ්බ සම්පූර්ණ 70 ආලු 70 අලු මුන්දන් දිය මුන්දන් ඒවම තීරම තියෙනවා. තියෙනවා. ඔව්. කෙසෙල් වර්ග 10ක්? ඒක තියෙන 8ක් විතර. ඔව්. මම පොලේ යන කාලේ ඔක්කොම වගා කරලා ඉතින්. හරි හරි. දැන් ඉතින් කොළඹනේ කප දාන්න. ඔව් නේද? මේ කාලේ ඉතින් මේ අධික පෑවිල්ල නිසා තමයි ටිකක් නිසරු ගතියක් පේන්නේ. ඔව් මේ කෑගෙන දැන් පතවල මේ අන්තිම හරිය වගේ නේද? උදා ප්‍රමාණීව තියෙන. මිල එහෙම හොඳයිද මාව? තාම මිලක් තියෙනවද එළවලු වලට? දැන් ඕවනම් අර වෙලාව 150 ගියා දැන් නම් රුපියල් 100ක් වගේ තියෙනවා. ඒ වගේ අඩු වෙලා නේද? බීම් බණ්ඩක්ක. පොලිසියෙන් කටයුතු කරනකොට ඉතින් හරි ආසයි හිතෙනවා වගාවක් දැක්කහම ගේන්නකෝ. හරි වටිනවා මේ මේගොල්ලෝ ඉතින් මේ අවශ්‍ය කරන භෝග ඔක්කොම වගා කරගන්නවා. අපි නම් ගොඩක් කලාවට සල්ලි වලට ගේන්නේ මට ඉතින් කොයිතැන් කටයුතු මම කරන බඩේරුංගු හදලා තියෙනවා. කොහෙද? පහල මම අර මේ බද්දට ගත්ත ඉඩම් කැල්ලක් තියෙනවා ඒකේ මේ බඩේරුංගු හදලා තියෙනවා. මේ පැත්තේ කවුරුත් වගා කරන්නේ මං හිතන්නේ. ඔව් කිසි කෙනෙක් කරන්නේ නැහැ. මේ තියෙන කසිපුලි බින්නවා මේ. අන්න හරි ඒක තමයි මිනිස්සුන්ට ගොඩාක් වෙලා තියෙන්නේ හරි කම්මැලි. මොනවා හරි මේ අයථා දේවල් කර කාල්ගත කරන්න තමයි බලන්නේ. බලන්නකො ඉතින් කාලේ ගත වෙලා නේ ගොවිතැනකට ওই විදිහට කාලය යොදවලා වගා නේ සාර්ථක කරගෙන ජාතික නිෂ්පාදිතයට දායකත්වය දීලා ජීවත් වුණාම ඉතින් කොච්චර වටිනවද ධර්මානුකූලව නේ ඉන්නේ. චෝප් පැහිලා නැහැ. ඔව් නේද දලු බණ්ඩක්කා. කොහොමද මිටිය? බිත්තර අරකේ තිබ්බ මේවා බිත්තර බිත්තර තුනක් තියෙන හොඳ ඒවා. මේ ගහේ තියන්න බෑ වොන් දැක්කා. ගහ මුලින් මිදිලා. අරගෙන ආව මම දැන් දැන් පුතේ මොකද්ද පතර කැල්ල දෙන්නද? මේ රෙදි කැල්ලෙම තියලා. හා. මොතා ගන්න. මේක කොහොමද ඒකලොම් පැටව ආය මේව වෙනවද? බලමු උත්සාහ කරලා බලන්න. දැන් කොහොමත් මේ බිත්තර ටික එතන තියන්න බෑ. ගොඩක් තිබිලා තියෙනවා. ඔව් මේ මුකුටි ආවොත් කනවා. ආව් කනවා. දෙල්ලදී මේ මේ බිත්තර ටික අරන් ගිහින් තියෙන මුලින් දිරලා. රකිලි කිලියකට තියෙන. එතකොට බලමු උත්සාහ කරලා පැටව ආවොත්. ආවොත් හොඳයි නැත්තම් සෞත්‍ය වලදී අර මෙවුන් පැටව දෙන්න. කේල් ගෙඩිය කන්න නැතුව ඉද පුතේ? උඩු පැටව නේද? ඒගොල්ලෝ මම විල්පත්තුර ගිහින් බාර දුන්නා. ඉරින්න තාම මම try කරන්නේ දැන්. තාම ඉතින් මේ චූටි පැටව යාගේ ඔළුව වගේ අර. ඔව්. මේ කොණ්ඩේ කපලා තියෙන හැටි බලන්න කොහොමද? ඒවා ඇදෙනවා තාම මේ පිහාටු මේ පියාපත්තල විතරනේ ඇවිල්ලා තියෙන්නේ. ඔව්. නව එන්න ඕනේ. මොකද කියන්නේ? ඈ චූචි බබා මොකද කියන්නේ? අපේ ගෙදර පූසෝ ඉන්නවා. මම ඒකයි මේ කිව්වේ බලන්න ගගා. හොටෙන් එල්ලිලා වෙයි. ඔව් අල්ලගත්තා පුතේ. ඔව්. ඒගොල්ලෝ හොටෙන් ආදාල කරන්නේ මේ 4 දෙනෙක්. 4 දෙනෙක්. 4 දෙනෙක් දැන් අර නෑ මම සත්ත්ව දැකලා තියෙනවා. මම කියන්නේ මේ වගේ එක තැනකින් මෙහෙම හම්බෙන්නේ බොහොම කලාතුරකින්. ඔව්. එහෙම අපිට මේ හමු වෙන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩාක් මේගොල්ලෝ ගස් වල මේ වැටුනොත් විතරනේ මේ හමු වෙන්නේ. ඔය බලන්නකෝ. මිනිස්සයා තමයි මේ. ඔව් හරි හීලා වෙනවා හොඳට හැදුවොත්. ඒ වුණාට එහෙම හීලා කරලා හදන්න හොඳ නැහැ. එතකොට මේගොල්ලන්ට පැවැත්මක් නැහැ. ඒතකොට පුතේ මේකනේ කූඩුවේ දාලා හිර කරා වාගේනේ. ඔව්. ඒත් එහෙම දැන් අපිට මේගොල්ලන්ට ආදරය කරන්න පුළුවන්. දැන් හීලා වෙලා හැදුවොත් එහෙම ආයේ කොහොමද මේගොල්ලෝ පරිසරයට ගිහිල්ලා ජීවත් වෙන්නේ? ඊට පස්සේ මේගොල්ලන්ට බාධක හඳුන ගන්න තේරෙන්නේ නැහැ නේ. ඉක්මනට ජීවිතේ නැති වෙනවා. ගන්න අමාරු. විලෝපිකයෙන් තියෙන තර්ජන හොයාගන්න බෑ. මේගොල්ලෝ පරිසරය තුළ ස්වභාවිකවම හැදෙන්න ඕනේ. එතකොට තමයි මේගොල්ලෝ වටපිටාව ගැන තියෙන සියලු බාධක මගහරවගෙන ජීවත් වෙන්න හුරු වෙන්නේ. නැත්තම් මේගොල්ලන්ට මෙහිම හැකියාවක් ලැබෙන්නේ නැහැ. එළියට ගියපු ගමක් ගොදුරු වෙනවා සතෙකුට. ඒ හොයාගන්න තමාරුනේ කේම බීම. ගැරන්ටි රින්ගෝ නම් ඔක්කොම ගිලිනවා. ගිලිනවා දැක්ක හන්ද හොඳයි.
හරි ලස්සනයි. අර ගමතට යන්න හිතුන මොනවා වෙලාද ඔතන? මං ගිනි සීරියලි ටික කපන්න අර මැස්සට. කොහොම හරි කමන්නේ වෙලාවට සත්තු ටික දැක්කේ නේද? ඒකෙන් අද මේ 3-4 දෙනාගේ ජීවිතේ බේරගන්න නැත්තම් කුඹුල කරයි යනවා ඇත්තමයි. මොකද කියන්නේ? හරි හරි. යන් අපි යන්නකොට ගේනකොට රහන්නේම රහන්න. ඔව් ඒකනේ. කෝඩුවේ ඉඳලා. දැන් වෙන්නේදී මේ එළිය දකින්නත් මොකද කෝඩුව ඇතුළට වෙන්න අඳුරෙන් ඉන්නේ. අම්මා ඇවිල්ලා මොකද ඒ තිබ්බේ මේ නෑ මොකවත් උදාලා නෑ. හොඩු නැතුව නිකන් බෙනේ. නිකන් ඒක දිනම් පස්කේ බය නදලා වගේ දාලා තියෙනවා. ඒකේ මේ දැන් ඇතුලේ තියෙනවනේ බොඩේම ඔව්. එළිය කියලා අපි කියන්නේ. ඒක දි รา පත් වුණාට පස්සේ ඇතුලේ මේගොල්ලෝ එක පාත් කරන වෙලේ. ඊට පස්සේ එක තැනකට ඇවිල්ලා net එක වගේ එල්ලෙනවා. එතනින් පහළට යන්නේ නැතු වුණාම එතන රැඳෙනවා. ඊට පස්සේ තමයි බිත්තර ටික දාන්නේ. අර දැන් රොඩු කොට්ටෝරුව තමයි ඇවිල්ලා බෙනිස් විදුරු කරන්නේ. ඒක අර කියන්නේ යානේ ගුරුල්ලන්ට ගෙවල් හදන්නේ. මේ ඊට පස්සේ එයා හදන ගෙදර මයිනෝ ගිරව් වගේ සත්තු ඇවිල්ලා පදිච්චි වෙනවා. ආදිංචි වෙනවා. ඒක හරියන් අතනක් චූඩුවක් කර දාලා ඕකේ ගිරව් හිටන් එනවා. අර අතන අර මේවා ගහයි. ආර්කේතර බෙනී තියෙන්නේ නේද? මේකට එනවා. දැන් ඕවට පොඩි ළමයි හිම ඇවිල්ලා ගොඩ වෙන්න බලයි පැටව ගන්න. දැන් එහෙම එපා කාටවත් පැටි එකේම ගන්න. එහෙම පේන්නේ අපි දැන් මේ ගෙදර ඉන්න හන්දා අපිට පේනවා. පේනවා නේද? ඔව් පේනවා. ඒක හන්දා ලොකු දෙයක්. හරි නේද? හරි ගොඩක් ස්තුතියි. මාත් වෙන කල්පනාවෙන් හිටියේ. මේ මාවම ඉන්න කොහිල දලු ටිකකුත් කැඩුවා. ඒක අතේ ගෙනියන්න පුතේ. ඕකට දාගන්න බැරි ඔව් නෑ මෙහෙම දාගමු එන්න. පුළුවන් වේද? ඒක පුළුවන්. ඕක තමයි කන්න ඕනේ නේ. ඔව්. දැන් බලන්නකො එළවලු වර්ග 3ක්ම හම්බුණා. දවස් 3කට දැන් දුව වැඩට යන්නේ නැද්ද? දැන් විශ්‍රාම ගිහලා නේ. එහෙමද? හොඳයි නේ. දැන් ඉතින් අපි මේ සත්තු වෙනුවෙන් කටයුතු කරන එක තමයි කරන්නේ. හොඳයි. මිනිසුන්ටත් සේවයක් වෙනවා සත්තුන් ආරක්ෂා කරනවා. ඔව්. මේක මෙවැනි කෙනෙක් කරන් ගියා නම් අයියෝ වැඩක් නෑ. තාම මම නෑ ඒකට අහුවෙලා තියෙන කූඩෙත් හොඳයි පුතේ. ඔව් මේ වගේ ඉතින් කූඩු මේ තියෙනවා මට මේ එක එක ලබා දෙනවා. මේ කට්ටිය මේ කූඩෙත් හොඳට අහුවෙලා. ඔව් අනේ එක මම දැන් බලන්න හිටියෝ කියලා ඉඳගෙන අර මෙවෙන් දැන් මෙයාලට මේ ටිකක් මේකේ අපහසු වෙන්නේ මං ගිහිල්ලා මෙයාලා තියන්න වෙනම ආවරණයක් හදන්න ඕනේ. 4 දෙනෙක් ඉන්නවනේ. ඉඩකඩ තියෙන. ඔව් චුට්ටක් ලොකු වෙනකන් බලන්න ඉන්නවද? නෑ බලන්න. පූසෙක් ඉන්න අනිත් සත්තුත් ඉන්න ඒනට ඒගොල්ලෝ අල්ලන්න නැතුව ඇති නේද? ඒකෙක් ඉන්නවා ඒක. ලඟ වෙන්නේ මම ඒගොල්ලෝම ඒ විදිහට තමයි හදන්නේ. ඒක හොඳයි. පුරු කරලා තියෙන්නේ. අල්ලන්න නැති වෙන්න. ඔව් ඔව්. එහෙනම් හොඳයි යන්න. අපි ගිහිල්ලා එන්න මෙයාව ගිහිල්ලා මොන හරි කන්න දෙන්න ඕනේ. දෙන්න පුතේ. අදනි දැන් මේ ගත්තේ. දවාලේ මේ අරන් ආවේ දවාලේ පුතාට ගෙනෙනකොට තමයි කෝල් එක දුන්නේ. ඔව් තමයි. මම පොඩි වැඩක් හිටියේ ඊට පස්සේ ගියා ඉස්කෝලේට මේගොල්ලෝ අරන් එන්නේ. අරන් එන්න. ආපු ගමම තමයි ආවේ. ආයෙත් ඉතින් මම අහුණාම කියන්නම්කො. ඔව් කතා කරන් සතෙක්. ඔව්. ඔව් කරන්න ඕනේ අවස්ථාවේදී අනිවාර්ය සතු වෙනුවෙන්